Hello guys, ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ResourceICT YouTube channel එකට. ඉතින් මගේ channel එක තාම subscribe කරලා නැත්නම් channel එකට subscribe කරන්න. වීඩියෝ එකකට like එකක් දාන්න කියලා මතක් කරනවා. අද අපි කතා කරන්න යන්නේ resolution එක කොහොමද image එක හොයන්නේ කියලා. How to find the resolution of an image. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් මේක ගොඩක් කට්ටියට තිබ්බ ප්‍රශ්නයක් කොහොමද image එක resolution එක හොයන්නේ? high resolution images කියන්නේ මොනවද? low resolution images කියන්නේ මොනවද කියන ප්‍රශ්නේ. ඉතින් ඒක ගැන කතා කරන්න කලින් මුලින්ම අපි දැනගන්න ඕනේ pixel එකක් කියන්නේ මොකක්ද කියලා. ඉතින් මම කලින් වීඩියෝ එකේ කතා කරා pixels ගැන. නමුත් මම එතනදී detail description එකක් දුන්නේ නැති නිසා මේ වීඩියෝ එකේදී අපි මුලින්ම කතා කරමු pixel එකක් කියන්නේ මොකක්ද කියලා. හරි. පික්සල් එකක් කියන්නේ දැන් මම කලින් වීඩියෝ එකේ ඔයගලන්ට කිව්වා ඉමේජස් හැදලා තියෙන පික්සල්ස් වලින් කියලා. ඉතින් මෙන්න මේ නිල් පාටින් පෙන්නලා තියෙන රූප විදිහය බලන්න. මේකෙදි ඔයාලට පේනවා ඇති කුඩා කොටු තියෙනවා විවිධ වර්ණ වලින්. නිල් පාටෙම different variations. හරි. අපි ඉමේජ් එකක් අරගෙන ඉමේජ් එක ගොඩක් zoom කරන් යනකොට මෙන්න මේ වගේ කොටු දකින්න ලැබෙනවා. එතකොට මේක නිල් පාටින් ඔයාලට පේන්නේ නැහැ. ඒ ඉමේජ් එකේ ඒ zoom වෙන තැන තියෙන කලර්ස් තමයි පේන්න ගන්න. එතකොට ඉමේජ් එකක් ගත්තම මෙහෙම zoom කරාම ඔයාලට තේරෙයි ඒ ඉමේජ් එකේ කලර්ස් ඒ කලර් එක විදියට පේන්න මෙන්න මේ වගේ කුඩා කොටු එක ඒ කලර් එකේම variations වලින් තියෙනවා කියලා. ඉතින් මෙන්න මේ එක කුඩා කොටුවකට තමයි අපි කියන්නේ පික්සල් එකක් කියලා. අපි ඒකට definition එකක් දුන්නොත් a pixel is the smallest unit of a digital image. image එක තියෙන පොඩිම unit එක වෙන්නේ pixel එකක්. එතකොට pixel ගණනාවක් එකතු වෙලා තමයි image එකක් හැදෙන්නේ. හරියට නිකන් අපේ body එක හැදෙන්නේ cells ගොඩක් එකතු වෙලා වගේ. A pixel is the basic logical unit in digital graphics. Yes. pixels එක තමයි digital graphics වලදී අපි work කරන්නේ. එතකොට pixel colors අනුව තමයි image එක color එක එන්නේ. ඒත් එක්කම අපි digital graphic වලදී ගොඩක් සැලකිලිමත් වෙනවා මේකේ resolution එක ගැන. ඉතින් අපි resolution එක ගැන වීඩියෝ එකේ ඉස්සරහට කතා කරමු. And pixels are combined to form a complete image, video, text or any visible thing on a computer display. ඉතින් ඉමේජ් එකක් ගැන විතරක් නෙවෙයි ඉමේජ් එක ඊළඟට වීඩියෝ එක ටෙක්ස්ට් එක ඕනම දෙයක් අපි කම්පියුටර් ස්ක්‍රීන් එක through බලනවා නම් ඒ හැම තැනකම පික්සල්ස් අපිට දකින්න ලැබෙනවා කියලා කියනවා. right අපි යමු ඊළඟ ස්ලයිඩ් එකට. මෙතනදී අපි කතා කරන්නේ කොහොමද අපි ඉමේජ් එක resolution එක හොයන්නේ කියලා. මම කලින් කිව්වා වගේ ඉමේජ් එකක් හැදලා තියෙන්නේ මෙන්න මේ වගේ පික්සල්ස් වලින්. ඊළඟට තවත් එකක් මම කියන්නම් ඔයගලන්ට pixel row එකක් සහ pixel array එකක් කියන්නේ මොකක්ද කියන එක. අපිට මෙන්න මේක ගන්න පුළුවන් pixel row එකක් විදිහට. මොකක්ද pixel row එකක් කියන්නේ? pixels කීපයක් එකතු වෙලා හැදිච්ච row එකක්. ඊළඟට මෙන්න මේ දෙකම මේ blue එකයි white එකයි දෙකම අපිට එකතු කරොත් ගන්න පුළුවන් මොකද්ද pixel column එකක්. ඒත් එක්කම තව කොටසක් මම මාක් කරන්නම් pixel row එකක් පෙන්නන්න ඔයගලන්ට. අපි මෙන්න මේ කොටස ගමු. මෙන්න මේ green color වලින් දාලා තියෙන කොටසට අපිට කියන්න පුළුවන් pixel array එකක් කියලා. pixel array එකක් වෙන්නේ rows and columns එකතු වුණාම. නැවතත් මම කියන්නම් pixel row එකක් කියන්නේ pixel කිහිපයක් එකතු වෙලා හැදෙන row එකක්. column එකක් කියලා කියන්නේ pixel කිහිපයක් එකතු වෙලා හැදෙන column එකක්. එතකොට rows and columns දෙකම තියෙනවා නම් අපි ඒකට කියනවා pixel array එකක් කියලා. right දැන් අපි කතා කරමු කොහොමද resolution එක හොයන්නේ image එක කියලා. අපි resolution එක හොයනකොට image එක ඒකේ width එකට සහ height එකට අදාළ වෙන pixels ප්‍රමාණය හොයා ගන්න ඕනේ.
එතකොට උදාහරණයක් විදිහට මේක සරලම ඉමේජ් එකක් විදිහටයි අපිට හිතන්න පුළුවන්. මොකද මේක පොඩි කොටුවක් විතරයි අරන් තියෙන්නේ. අපි ගයින්න ඕනේ width එකට කොච්චර පික්සල් ප්‍රමාණයක් තියෙනවද, height එකට කොච්චර පික්සල් ප්‍රමාණයක් තියෙනවද කියලා. එතකොට මෙතන 1යි 2යි 3යි 4යි 5යි 6යි. මෙතන 6 pixels තියෙනවා. ඒත් එක්කම මෙතන 1යි 2යි 3යි 4යි 5යි 6යි. මේ පැත්තට 6 pixels තියෙනවා. එතකොට අපි මේකේ resolution එක හෙව්වොත් මේක resolution එක number of pixels in width 6 into number of pixels in height අපිට ගන්න පුළුවන් 36 කියලා. එතකොට ගොඩක් වෙලේට ඔයාලට මෙන්න මේ ෆයිනල් ආන්සර් එක පෙන්වන්නේ නැහැ. ගොඩක් තැන්වලදී ඉමේජ් එකේ resolution එක බලනකොට මෙන්න මේ ත්‍රික තමයි පෙන්වන්නේ. මොකද දැන් මෙතන අපිට small values ආවට normally actual image එකකට ගියාම මේ values විශාල values වෙනවා. එතකොට ඒක multiply කරලා ගන්න values උත් විශාල වෙනවා. හරි. ඊළඟට මෙන්න මේ පැත්ත බලන්න. මෙතන මම දීලා තියන්නේ ඔයගලන්ට කොහොමද image එක pixels ප්‍රමාණය සහ resolution එක හොයාගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඔයාලා ගාව තියෙන image එක right click කරලා properties වලට ගිහිල්ලා ඒ tab එක open වෙන tab එකේ details කියන එකට ගියාම ඔයාලට පේනවා image කියන එක යටතේ මෙන්න මේ details ටික තියෙනවා. ඉතින් මේ දීලා තියෙන්නේ width එකට තියෙනවා 1200 pixels, height එකට තියෙනවා 800 pixels. ඊළඟට මේ තියෙන්නේ ඒක resolution එක. dimensions කියලා පෙන්නන්නේ resolution එක. 1200 into 800 විදියට අපිට පුළුවන් dimension එක එහෙම නැත්නම් resolution එක ගන්න. ඉතින් හරියම ලේසි image එක resolution එක හොයනකොට width එකට තියෙන pixel ගානින් height එකට තියෙන pixel ගාන multiply කරන්න තමයි තියෙන්නේ. හරි. ඊළඟට මොකක්ද මේ PPI සහ DPI කියන්නේ කියන එක කතා කරන්න ඕනේ. ඔයගොල්ලන් මෙන්න මෙතනක් දකින්න ඇති DPI කියන word එක. හරි. මේ DPI කියලා කියන්නේ සහ PPI කියන්නේ pixels per inch, DPI කියන්නේ dots per inch. එතකොට inch එකක් ඇතුලේ තියෙන pixels ප්‍රමාණය, inch එකක් ඇතුලේ තියෙන dots ප්‍රමාණය. ඉතින් මේකේ පෙන්නලා තියෙනවා pixels ප්‍රමාණය dots. කොහොමද pixels සහ dots පෙන්වන්නේ කියන එක. ඊළඟට මොකක්ද මේ PPI සහ DPI කියන දෙකේ වෙනස? එකම image එකේ PPI සහ DPI කියන දෙකම තියෙනවා. මේ දෙක නිකන් හරියට measuring units දෙකක් වගේ. PPI refers to the display resolution or how many individual pixels are displayed in 1 inch of a digital image. එතකොට අපි computer එකක හෝ digital device එකක් through බලන images වල අපිට දකින්න තියෙන්නේ pixels. එතකොට එතනදී තියෙනවා PPI. DPI කියන්නේ dots per inch. අපි ඒ image එකක්ම print out එකක් ගන්නකොට dots වලින් තමයි මේක print වෙන්නේ. එතකොට මේකදී DPI කියලා කියන්නේ number of dots per inch. DPI refers to printer resolution or the number of dots of ink on a printed image. මේ image එකේ කොච්චර dots වලින් printed වෙන්න ඕනේද, dots කොච්චර ප්‍රමාණයක් printed වෙනවද කියන එක තමයි DPI කියලා කියන්නේ. ඊළඟට මෙතන ඔයගලන්ට පැහැදිලිව පේනවා resolution එක, දැන් low resolution සහ high resolution කියන කතාව ගැන. ඉතින් දැන් ගොඩක් කට්ටිය අහනවා කොහොමද image එකක් low resolution ද high resolution කියලා දැනගන්නේ කියලා. ඒක මෙන්න මෙතනින් බලන්න පුළුවන් DPI value එක වැඩි වෙන්න image එකේ resolution එක වැඩි. ඒ කියන්නේ image එක අපිට ගොඩක් zoom කරන්න වෙනවා pixels බලා ගන්න මෙන්න මේ අවස්ථාවේදී 300 dpi. ඒ කියන්නේ මේ maximum high resolution එකේ තමයි මේ image එක තියෙන්නේ. නමුත් මේ 5 dpi කියන්නේ low resolution. dots per inch 5යි යන්නේ. එතකොට මේකේ resolution එක අඩුයි. මේකේ dots per inch 300 යනවා. එතකොට එතනදී quality එකත් වැඩි image එකේ.
low resolution කියලා කියන්නේ image එකේ quality එක අඩුයි. high resolution වෙනකොට image එකේ quality එක වැඩි. ඒත් එක්කම ඔයාලට image එක high resolution ද කියලා හොයාගන්න පුළුවන්. resolution value එක මෙන්න මේ විදිහට 1080 1218 to 728. මෙන්න මේ වගේ image එකක් download කරන්න ගියාම image එකේ left hand corner එකේ වැටෙනවා. එතකොට මෙන්න මේ values ටිකක් වැඩි values නම් අගය ටිකක් වැඩි නම් අන්නේ image එකේ resolution එක වැඩි. ඇයි හේතුව වෙන්නේ? pixels ප්‍රමාණය වැඩි. මේ පෙන්වන්නේ ppi pixels per inch. එතකොට pixels per inch අගය වැඩි වෙන්න resolution එකක් වැඩි වෙනවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක පැහැදිලි වෙන්න ඇති කියලා. අද අපි කතා කරේ කොහොමද image එක resolution එක බලන්නේ කියන එක. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් ඔයගොල්ලන්ව හමු වෙනකන් ඔයගොල්ලන් හැමෝටම සුබ දවසක්.